ආයුබෝවන් අද මම පැහැදිලි කරන්නේ කලියුගය සහ ආධ්‍යාත්මික යුගය පිළිබඳව. ඇත්තටම බොහෝ දෙනෙක් හිතනවා දැන් මේ ගත කරන්නේ කලියුගය කියලා. නමුත් දැන් ආධ්‍යාත්මික යුගය ආරම්භ වෙලා තියෙන්නේ. ඒක නිසා තමයි මම දැන් අවුරුදු 3කට කලින් මේ YouTube වැඩසටහන් කරන්න ආරම්භ කරද්දී ආධ්‍යාත්මික යුගය සඳහා සූදානම්ද කියන වැඩසටහන තමයි මම මුලින්ම කරේ. මොකද අවකාශය ශක්තිමය වශයෙන් ආධ්‍යාත්මික යුගය සඳහා අවශ්‍ය පිරිස 2019 2020 මේ කාලය තුල ඔවුන් අලුත් චක්‍රයක් ආරම්භ කරමින් ආධ්‍යාත්මික යුගයට පිවිසීම සිදු වුණා. නමුත් පෘථිවියේ සිටින බොහෝ පිරිසක් කලියුගය ගත කරමින් සිටින නිසා කලියුගයේ අවසාන වීම යම්කිසි ආකාරයක ඊටමත් දැඩි සමාජ පරිවර්තන ඔස්සේ ආර්ථිකමය වශයෙන් සිදුවන විවිධ කාරණා ඔස්සේ තමයි බොහෝ පිරිසක් මෙම කලියුගයේ අවසානය අත්දකින්නේ සහ ඛේදජනක සිදුවීම්. හදිසි අනතුරු ඊටමත් පීඩාකාරී තත්ත්වයන් යුද්ධමය අවස්ථා මෙවැනි ගැටලුකාරී දේවල් වලට මුහුණ දෙමින් යම් පිරිසකගේ ආධ්‍යාත්මික අවදිවීම සිදු වෙනවා කලියුගයේ අවසානයේදී. නමුත් මේ වෙද්දි කලියුගයේ අවසන් 2025 මැද භාගයේ ඊටමත් තීරණාත්මක කාලයක් කියන්නේ ඒකයි. මොකද භෞතිකව කලියුගයේ අවසානය දකින කාලයක් තමයි 2025 මැයි මාසය. ඉතින් දැන් ඇත්තටම ආධ්‍යාත්මික යුගය බිහි වෙලා තියෙන්නේ. නමුත් බොහෝ පිරිසක් තවම තමන්ගේ පෙර කර්ම වලට මුහුණ දීම, පෙර ශක්තියින් එවැනි past cycles වල තමයි ගමන් කරන්නේ. ඒ කියන්නේ ඇත්තටම අපි කාලය කියන එක තීරණය වෙන්නේ තමන් තුළ තියෙන ශක්තිමය තත්වය අනුව. එතකොට තමන් තාමත් විවිධ පෙර ජීවිතවල විවිධාකාරයේ කර්මානුරූපී අත්දැකීම් වලට නම් මුහුණ දෙන්නේ. එම ශක්තියින් තවම පිරිසිදු වෙලා නැත්නම්, චක්‍ර අවදි වෙලා නැත්නම් ඇත්තටම තමන් අර උපතේ සිට ගෙන ආපු ශක්තිය, ඒ ශක්තියින් තුළ විවිධාකාරයේ සංසාරයේ පුරාවට තමන් එක්රැස් කරගත ශක්තියින්, තමන්ගේ මුතුන් මිත්තන්ගෙන් තමන්ට ඥානමය වශයෙන් එන ශක්තියින්, මේ විදිහට past cycles ගොඩක් වෙලාවට පෙර කර්ම නැවත නැවත සිදු කිරීම තමයි බොහෝ පිරිසක් කරන දේ. මම වැඩසටහනක් කරලා තියෙනවා ප්‍රතිචාර දක්වන්න, ප්‍රතික්‍රියා කරන්න එපා කියන එක විමුක්තිය සඳහා, නව ජීවිතයක් සඳහා. මොකද අපි පරණ ශක්තියින් අපි තුළ පවත්වාගෙන ඒ ශක්තියින් වලට බාහිර පරිසරයෙන් ක්‍රියාත්මක වෙන අත්දැකීම් ඔස්සේ ප්‍රතික්‍රියා කිරීම තුළ, ගැටීමක් ඇතිවීම තුළ සමහර විට කෙනෙක් අපිට බනිනවා නම්, කෙනෙක්ගෙන් අපිට ප්‍රශ්න ඇති වෙනවා නම් අපිත් නැවත ද්වේෂ කරමින් ඒ පුද්ගලයාත් එක්ක ක්‍රියා කරන ආකාරය මත නැවත නැවත අපි ශක්තිමය වශයෙන් අර අපිරිසිදු ශක්තිය සමග ගැටෙනවා. මඩවලකින් එළියට යන්න හම්බ වෙන chance එක අපි ඇත්තටම නැති කරගන්නවා නැවත නැවත එවැනි ගැටලුකාරී තත්ත්වයන් වල ගැටීම තුළ. ආගිව් කිරීම, ෆයිට් කිරීම. ඉතින් සමහරට අසාධාරණයක් වුණා කියලා හිතලා ෆයිට් කරනවා. ඉතින් මේ හැම තැනකදීම අපිට ඉවසීමෙන්, උපේක්ෂාවෙන්, මෛත්‍රියෙන් කටයුතු කිරීම තුළ තමයි ඇත්තටම අර පරණ ශක්තියින්ගෙන් පිරිසිදු වෙලා අලුත් ජීවිතයක් ගත කරන්න හැකි ආකාරයට අපේ ශක්තිය පිරිසිදු වීම සහ අපේ පරිසරය සකස් වෙන්නේ. ඉතින් මුලින්ම ශක්තිය පිරිසිදු වීම තමයි සිද්ධ වෙන්නේ. එතනින් පස්සේ භෞතිකව ඒ අත්දැකීම, වෙනස් අත්දැකීම ලබන්න වෙනම රියැලිටි එකක්. ඒක නව ජීවිතයක්. ඒ අත්දැකීම ලබන්න යම් කාලයක් ගත වෙනවා. මොකද ශක්තිමය වශයෙන් සිදුවෙන දේ භෞතික ලෝකයේ මැනිෆෙස්ට් වෙන්නේ යම් කාලයක් ගත වෙනවා. ඒ උනාට තමන්ට නිරන්තරයෙන්ම මේ පිරිසිදු වීමට තමන් මුහුණ දෙද්දී තමා තුළත් ඊටමත් යහපත් සුවයක්, නිරෝගිමත් ජීවිතයක්, මානසික සුවයක් අත්විඳින්න ලැබෙනවා. ඒ වගේම තමන්ගේ ජීවිතය තුළත් ඊටමත්
සෞම්‍ය ලෙස තමන්ගේ ජීවිතය ගත කරන්න හැකියාව ලැබෙනවා. ඉතින් ඒක නිසා කලියුගයේ අවසානද නැද්ද තමන් ඉන්නේ ආධ්‍යාත්මික යුගයේද කලියුගයේද කියන එක තීරණය වෙන්නේ තමා ජීවිතය ගත කරන ආකාරය මත. මොකද තමන්ගේ අභ්‍යන්තරයේ ඇස්ට්‍රල් බොඩි එක හරහා තමයි මේ කලියුගයේ සිට ආධ්‍යාත්මික යුගයට පිවිසීම සිද්ධ වෙන්නේ. ඉතින් ඒ සඳහා තමන්ගේ ශක්තිමය වශයෙන් පිරිසිදු වීම අවශ්‍යයි. චක්‍ර පිරිසිදු වීම අවශ්‍යයි. එහෙම නැතුව භෞතිකව කලියුගයේ හෝ ආධ්‍යාත්මික යුගයේ නිර්මාණය වෙනව නෙවෙයි. මොකද භෞතිකව මේ සිදුවෙන සිදුවීම් වලට මුහුණ දෙන්න යම් කාලයක් ගත වෙනවා. තමන්ගේ ආධ්‍යාත්මය අවදි වෙන්න. ආධ්‍යාත්මය අවදි වෙලා නැත්නම් විවිධ ඛේදජනක සිදුවීම් ඔස්සේ ආධ්‍යාත්මය අවදි වීම සඳහා තමයි භෞතිකව සිදුවෙන සමාජයේ ආර්ථිකමය විවිධාකාරයේ සිදුවෙන පීඩාකාරී තත්ත්වයන් තුළින් සිද්ධ වෙන්නේ. නමුත් තමාගේ ජීවිතය තුළ සිදුවෙන යම් යම් අත්දැකීම් ඔස්සේ අවදි වෙමින් තමාව අධ්‍යයනය කරමින් තමන් යහපත් ජීවන රටාවකට යොමු වීම තුළ යහපත් ගතිපැවතුම් ගොඩනගා ගැනීම තුළ නිතරම උපේක්ෂාවෙන් මෛත්‍රියෙන් ජීවත් වීම තුළ තමන්ට හැකියාව ලැබෙනවා අර තමන් මේ තාක් කාලයක් ජීවත් වෙච්ච මඩවලෙන් ඈතර වෙලා පිරිසුදු තත්වයකින් තමන්ගේ ජීවිතේ නැවත ගොඩනගා ගන්න. ඉතින් ගොඩක් දෙනෙක් ලංකාවේ නිවන් දකින්න බොහොම කැමතියි. ඒ සඳහා විශාල වශයෙන් කටයුතු කරනවා. ඒකත් යම්කිසි ආකාරයක ට්‍රෙන්ඩ් එකක් බවට පත් වෙලා තියෙනවා. නමුත් ඒක යහපත් ට්‍රෙන්ඩ් එකක්. ඒ උනාට ගොඩක් වෙලාවට මේ උවමනාව තිබුණට ප්‍රායෝගිකව ප්‍රතිපත්තිමය වශයෙන් මේ දේවල් වලට යොමු වෙන පිරිස ඉතාමත් අඩුයි. යම් ස්වාමින් වහන්සේ කෙනෙක් කියන දෙයක් නැවත ගිරව් වගේ ඒ දේවල් කටපාඩම් කරලා තමන්ගේ දැනුම ප්‍රකාශ කරනවා මිසක් එදිනදා ජීවිතයට ප්‍රායෝගිකව මේ දේවල් ඇතුළත් කරගෙන තමන්ගේ ජීවිතය වෙනස් කරගන්න උත්සාහ කරන පිරිස ඉතාමත් අඩුයි. ඉතින් මේ කලියුගයේ අවසන් කරලා ආධ්‍යාත්මික යුගයට පිවිසෙද්දී තමන්ගේ මුලින්ම ඇත්තටම තමා තුළ නැති වෙන්නේ ද්වේෂ සහගත ශක්තිය, වෛරයට අදාළ ශක්තිය. පහළම ඩෙන්සිටි එක වැඩිම ශක්තිය. ඉතින් තමා තුළ තිබෙන මේ ශක්තියින් නැතිවීමේදී විවිධාකාරයේ හැලහැප්පීම් වලට ඇතැම් විට මිනිස්සුන්ට මුහුණ දෙන්න සිදු වෙනවා. ඉතින් එවැනි අවස්ථාවකදී තමන්ට ඉවසීමෙන් උපේක්ෂා සහගතව මෛත්‍රියෙන් ජීවත් වෙන්න බැරි නම් ඇත්තටම නිවනක් පිළිබඳව හිතන්නවත් බෑ. මොකද ඒක තමයි නිවන සඳහා තියෙන ප්‍රාථමික අවස්ථාව. ඉතින් තමා තුළ නැවත ගොඩ නැගෙන්නට යන ද්වේෂයේ වෛරය සංසිඳවාගෙන කොහොමද තමන් මේ මඩ වගුරෙන් එළියට ඇවිල්ලා අලුතෙන් තමන්ගේ ජීවිතේ පටන් ගන්න කියන එක තමන්ට අත්දකින්න පුළුවන්. මම මේ කියන දේවල් ඔයාලගේ ජීවිතය තුළ ඔයාලා ප්‍රායෝගිකව කරන්න පටන් ගත්තොත්. ඉතින් මේ පිළිබඳව මම වෙනමම වැඩසටහනක් කරලා තියෙනවා නව ජීවිතයකට විමුක්තිය සඳහා ප්‍රතික්‍රියා නොකර ප්‍රතිචාර දක්වන්න කියලා. ඉතින් මේ වැඩසටහන ආධ්‍යාත්මිකව අවදි වීම සහ ආධ්‍යාත්මිකව පිරිසිදු වීමට මුහුණ දෙන සියලු දෙනාටම ඉතාම වැදගත්. ඒ වගේම නියුන් ආධ්‍යාත්මික සහකරුවන්ට ඉතාමත් වැදගත්. මොකද නියුන් ආධ්‍යාත්මික සහකරුවන් තමයි ඉතාමත් ඉක්මනින් මේ පිරිසිදු වීමට මුහුණ දෙන පිරිස. මොකද බොහෝ දෙනෙක් ඉතාමත් සෙමින් තමයි මේ තමන්ගේ පරණ කර්ම වලට මුහුණ දෙමින් ඒව අවසන් කිරීම සිද්ධ වෙන්නේ. නමුත් අනෙක් පිරිසගේ ජීවිත උඩු යටිකුරු වෙමින් මේ ක්‍රියාවලිය සිද්ධ වෙනවා. ඉතින් එතනදී තමන්ට මේ අවශ්‍ය කරන දේ තමන්ගේ ජීවිතයට ඇතුළත් කරගන්න බැරි වුණොත් තමන්ට තමන් බලාපොරොත්තු වෙන ප්‍රතිඵල තමන්ගේ ජීවිතය තුළ ලබා ගන්න කල් යනවා ඇත්තටම. මොනියම් ආකාරයෙන් හෝ ඒ ක්‍රියාවලියෙන් සිදු වෙනවා. මොකද විශ්වය තුළ මේ පිරිසිදු වීම නිරන්තරයෙන්ම සිද්ධ වෙන නිසා ඒ උනත් තමන්ට මේ ගමන පහසුවෙන් යන්න නම් ඊටමත් ඉවසීමෙන් සහ උපේක්ෂා සහගතව මෛත්‍රී සිතුවිලි වලින් ජීවිතය ගත කරන්න සිද්ධ වෙනවා. අපි හැම කෙනෙක්ටම අපේ විවිධ අඳුරු පැතිකඩවල් තියෙනවා. නමුත් ඒව හඳුනා ගැනීම තමයි මෙතනදී වැදගත් වෙන්නේ. අපි අසිහියෙන් ජීවත් වුණා නම් මේ තාක් කාලයක් දැන් සිහියෙන් ජීවත් වෙන්න ලැබෙන අවස්ථාවක්. ඉතින් නැවත නැවතත්
පෙර වැරදි, පෙර අයහපත් පුරුදු, පෙර ගති පැවතුම්ම නැවත නැවතත් අපි රිපීට් කරමින් අපේ ජීවිතය ගත කරනවා නම් අපි වටා සිටින පිරිස් සමග නිතරම ව්‍යාකූලතා ඇති කරගෙන ඒ ආකාරයෙන් නම් එදිනදා ජීවිතය ගත කරන්නේ. ඒක සාමාන්‍ය දෙයක් කියලා හිතනවා ගොඩක් වෙලාවට. පවුලක ආගියුමන්ස් තියෙන එක, ෆයිට් කරන එක ගොඩක් දෙනෙක් මේව සාමාන්‍ය තත්ත්වයන් බවට පත් කරගෙන ගොඩක්ම හස්බන්ඩ් ඇන්ඩ් වයිෆ්, ස්වාමි පුරුෂයා සහ භාර්යාව ඒක හරිම සාමාන්‍ය දෙයක් කරගෙන. ඉතින් සමහර වෙලාවට එහෙම රණ්ඩු වෙන්නේ නැත්තම් නිකන් ගෙදර වැඩක් නැහැ. ඒක තමයි ස්වභාවය. ඒ විදිහට ඒ දේවල් පත් කරගෙන. ඉතින් මේ සියලු දුර්මතයන් දුරු කරගෙන ජීවිතය තුළ තමන් කොහොමද සාමකාමී ආදරණීය තත්වයක් ඇති කරගන්නේ. තවදුරටත් එවැනි වාතාවරණයක් ගොඩනගා ගන්න බැරි නම් ඇත්තටම බොහෝ වෙලාවට තමන්ගේ පරිණාමය සඳහා අවශ්‍ය අනෙක් පුද්ගලයන් සමග තියෙන සම්බන්ධතා අවසానයි. සෝල් කොන්ට්‍රැක්ට්ස් ඉවර වෙලා තියෙන්නේ. කර්මානුරූපී සම්බන්ධකම්. ඇත්තටම ඒවා සෝල් කොන්ට්‍රැක්ට්ස් වලට වැඩිය කර්මානුරූපී සම්බන්ධකම්. විවිධ කර්ම ගෙවීම සඳහා පුද්ගලයන් එකට ලංවීම. එකට ජීවත් වීම හරහා ඔවුන්ගේ පරිණාමය සිදුවීම. ඉතින් තමන්ගේ ඉවලූෂන් එක සඳහා අවශ්‍ය පිරිස ඒ ඉවලූෂන් එකේ යම් එක එක තත්වයන් වලදී, එක එක ස්ටේජස් වලදී, එක එක ලෙවල්ස් වලදී ඒ පුද්ගලයන් අපේ ජීවිතය තුළින් අතහැරෙනවා. ඉතින් අපි ඉවෝල්ව් වෙනවා නම්, අපි පරිණාමය වෙනවා නම්, අපේ ආධ්‍යාත්මය පිරිසිදු වෙන ආකාරයට අනෙක් පුද්ගලයාට අපිත් එක්ක ගමන් කරන්න බැරි නම් ඇත්තටම ස්වභාවිකව අපේ ජීවිතය තුළින් යම් යම් පුද්ගලයන් අයින් වීම සිද්ධ වෙනවා. ඒක තමයි අර කම්පන සංඛ්‍යාත අනුව, ভাইබ්‍රේෂන්ස් අනුව සිද්ධ වෙන දේ. ෆ්‍රීකවන්සිස් වලට මැච් වෙන්නේ නැති පිරිස ජීවිතය තුළින් අයින් වෙනවා. සමහර විට යාළුවෝ වෙන්න පුළුවන්, නෑදෑයෝ වෙන්න පුළුවන්, ප්‍රේම සම්බන්ධතා වෙන්න පුළුවන්, විවාහ වූ පුද්ගලයන් වෙන්න පුළුවන්, දරුවන් වෙන්න පුළුවන්. ඉතින් ඒ දේවල් තමන් කන්ට්‍රෝල් කරන්න හැදුවා කියලා, පාලනය කරන්න හැදුවා කියලා ඇත්තටම කරන්න අමාරුයි. විවිධ වශී ගුරුකම් මේ වගේ දේවල් ගොඩක් අද ජනප්‍රිය දේවල්. ඉතින් මෙහෙම දේවල් වලින් මේ විශ්වයේ සිදුවන ක්‍රියාවලිය පුද්ගලයන්ට නවත්තන්න බෑ. ඉතින් ස්වභාව ධර්මයේ නියමයන් වලට හැම පුද්ගලයෙක්ම යටත්. ඉතින් පුද්ගලයෙක් නිවන් මාර්ගයේ ගමන් කරනවද, මොන මාර්ගයේ ගමන් කරනවද කියන එක මෙතනදී අදාළ නැහැ. මොකද අරහත් නොවු සෑම පුද්ගලයෙක්ටම මේ විශ්වයේ සිද්ධ වෙන ආධ්‍යාත්මික පිරිසිදු වීමට මුහුණ දෙන්න සිද්ධ වෙනවා. ඉතින් එහෙම නැති වුණොත් ඒ විශ්වයේ අවශ්‍ය කම්පන සංඛ්‍යාත වලට පුද්ගලයෙක්ට ගමන් කරන්න බැරි වුණාම විවිධාකාරයේ පීඩාකාරී තත්ත්වයන් වලට මුහුණ දෙන්න සිදු වෙනවා. සමහර වෙලාවට හදිසි අනතුරු වෙන්න පුළුවන්, විවිධ රෝගාබාධ වෙන්න පුළුවන්. ගොඩක් පිරිසක් මානසිකව සහ භෞතිකව පීඩා විඳිනවා මේ කාලය තුළ. නමුත් ඔවුන්ට ඇත්තටම තේරුම් ගන්න බෑ ඇයි මේ දේවල් සිද්ධ වෙන්නේ කියලා. ඉතින් සමහර වෙලාවට අපි පැහැදිලි කරත් බොහෝ පිරිසකට මේ දේවල් තේරුම් ගන්න බෑ. මොකද තම තමන්ගේ මානය අනුව, තම තමන් දකින මානය පරාසය අනුව තම තමන්ට අවබෝධ කරගත හැකි පරාසයක් තියෙනවා. ඉතින් මේවා අධ්‍යයනය කරන්න. එහෙම පිරිසට මම ආරාධනා කරන්නේ මේ දේවල් අධ්‍යයනය කරන්න. මොකක්ද මේ විශ්වය තුළ සිද්ධ වෙන ශක්ති පරිවර්තනය. එතකොට ඒ නිසා තමන්ගේ ජීවිතය තුළ මේ තාක් කාලයක් සිදුවෙච්ච අත්දැකීම් එක්ක තමන්ට සංසන්දනය කරලා බලන්න පුළුවන්. මොකද මේක යුග මාරුවක්. යම් කාලයක් පුරාවට තිබිච්ච යුගයේ අවසානයක් තමයි මේ දකින්නේ. ඉතින් මේ යුගයේ අවසන්, කලි යුගයේ අවසන්. බොහෝ දෙනෙක් හිතන්නේ භෞතිකව දකින මේ විවිධ අත්දැකීම් ඔස්සේ සහ සමාජීය වශයෙන් දකින යුද තත්වයන් මෙවැනි දේවල් නිසා කලියුගයේ අවසානය කියලා. නමුත් මේ භෞතිකව ඔබ අත්දකින දේ. නමුත් ආධ්‍යාත්මික යුගය ආරම්භ වෙලා තියෙන්නේ දැනටම. ඉතින් ඒ යුගයට තමන් පිවිසීම සිද්ධ වෙන්නේ තමාගේ ආධ්‍යාත්මය තුළින්, තමාගේ ආධ්‍යාත්මික පිරිසිදු වීම මත, තමන්ගේ ඇස්ට්‍රල් බොඩි එක හරහා තමයි, පෝර්ටල්ස් හරහා තමන් ඒ නව යුගයට පිවිසෙන්නේ. තමන්ගේ ভাইබ්‍රේෂන්ස් අනුව, තමන්ගේ ෆ්‍රීකවන්සි එක අනුව. ඉතින්
මෙතනදී ඔයාලා සිදු කරන්න ඕන සමාජීය පරිවර්තනයක් වෙන තෙක් බලා සිටීම නෙවෙයි. ආධ්‍යාත්මික යුගයේ ආරම්භ වුණත් සමාජීය වශයෙන් යම් පරිවර්තනයක් වීමට යම් කාලයක් ගත වෙනවා. මොකද බොහෝ දෙනෙක් ආධ්‍යාත්මික යුගයට තවම පිවිසිලා නැහැ. ඉතින් එතනදී තමන් කොහොමද තමන්ගේ එදිනෙදා ජීවිතය තුළ සිදුවන යම් යම් සිදුවීම් ඔස්සේ තමන්ව පරිවර්තනය කරගන්න කියන එක තමයි මෙතනදී අවශ්‍ය කාරණාව. තමන් ඉවසීමෙන් උපේක්ෂා සහගතව මෛත්‍රියෙන් ජීවත් වීම තුළ තමන්ට තමන් තුළ තියෙන ශක්තිය පිරිසුදු කරමින් පරිවර්තනය කිරීමේ හැකියාව තියෙනවා. ඉතින් තමන් තුළ අලුත් මිනිසෙකු බිහිවීමේ ක්‍රියාවලියක් තමයි මෙතනදී සිදු වෙන්නේ. මේ කාලය තුළ මිනිසුන් අත්දකින්නේ තමන්ගේම අඳුරු ස්වභාවයන් සහ එහි ඵල විපාක. ඉතින් මේ අඳුරෙන් ආලෝකයට ගමන් කිරීමේ පරිවර්තනයක් තමයි සිද්ධ වෙන්නේ. එහිදී තමන්ගේ අඳුර හඳුනා ගැනීම අවශ්‍යයි එය ආලෝකමත් කර ගැනීම සඳහා. ඉතින් ගොඩක් වෙලාවට ඉතාමත් කාර්යබහුල ජීවිතයක් ගත කරන සමාජයක් තුළ තමන්ට තමන්ගේ ජීවිතය යහපත් ලෙස හෝ අයහපත් ලෙස ගත කරනවද කියන එක පවා තේරුම් ගන්න පුළුවන් විදිහේ මනා සිහියක් පුද්ගලයන් තුළ ගොඩනගාගෙන නැහැ. ඉතින් මේ කාලයේදී තමන් මේ තාක් අසිහියෙන් සිදු කරපු යම් යම් පුරුදු තවදුරටත් සිදු කරන්න බැරි ආකාරයෙන් තමන්ගේ අඳුර ප්‍රතිබිම්බයක් ලෙස සමාජය තුළින් තමා අවට සිටින පුද්ගලයන් තුළින් පිළිබිඹු කරන ආකාරයේ විවිධ ඛේදජනක අත්දැකීම් තමන්ට මුහුණ පාන්න සිදුවේවි. ඉතින් ඒ ආකාරයෙන් මේ කර්ම චක්‍රය අවසන් කරන පිරිසක් ඉන්නවා. ඒ වගේම ධර්මය තුළින් මේ කර්ම චක්‍රය අවසන් කරන පිරිසක් ඉන්නවා. මේ ආකාරයට තමන්ගේ අඳුර ස්වභාවයන් පිරිසිදු කරගෙන නැතිනම් බොහෝ දෙනෙක්ට විවිධාකාරයේ මානසික ව්‍යාකූලතා, ශාරීරික ආබාධ මෙවැනි තත්ත්වයන් වලට විශාල වශයෙන් මුහුණ පාන්න සිදුවේවි. හදිසි අනතුරු විවිධ ඛේදජනක සිදුවීම් වලට මුහුණ පාන්න සිදුවේවි තමන්ගේ අඳුර ස්වභාවය අනුව. ඉතින් මේ සියලු අත්දැකීම් වලින් ඇත්තටම සිදුවෙන්නේ තමන්ට යහපතක්. මොකද අසිහියෙන් ජීවත් වූ තමන්ගේ එළඹි සිහියට පත්වීම තමයි මෙතනදී සිද්ධ වෙන්නේ. අඳුරු ස්වභාවයෙන් ආලෝකමත් වූ ප්‍රභාෂවර මනසක් ඇති පුද්ගලයෙක් බවට පත්වීම. ඒ වගේම අඳුරෙන් අඳුරට යන පුද්ගලයන් පිරිසකුත් ඉන්නවා විශ්වය තුළ. ඉතින් ඔවුන් විසින් නිර්මාණය කරගන්න හේතුවල ඵල විපාක භුක්ති විඳීවි. කොහොම වුණත් මේ කාලය තුළ බොහෝ ලෙසින් විවිධාකාරයේ අඳුරු තත්ත්වයන් සමාජය තුළ ඇති වෙන්න පුළුවන්. ඉතින් විවිධ මත්ද්‍රව්‍ය වලට විවිධාකාරයේ ඇබ්බැහිවීම් වලට ලක් වෙන පුද්ගලයන් බහුතරයක් ඉන්නවා. ඉතාමත් තරුණ බාල වයස් කාණ්ඩවලට අයත් ළමයි බොහෝමයක් මෙවැනි ඛේදජනක සිදුවීම් වලට පත් වෙලා තියෙනවා. ඉතින් මම මාසිකව විවිධ ඇබ්බැහිවීම් වලට ලක් වූ පුද්ගලයන් සඳහා වැඩමුළුවක් කරනවා. මෙහිදී ශක්ති චිකිත්සාව තුළින් ඍණාත්මක ශක්තිය පිරිසුදු කිරීම සහ ඕරාව බලවත් කිරීම හේතුවෙන් ඉතාමත් පහසුවෙන් මෙවැනි ඇබ්බැහිවීම් වලින් මිදෙන්න පුළුවන්. ඒ වගේම විවිධ බාහිර බලවේග නිසා තමන් තුළ ඇතිවන ව්‍යාකූල තත්ත්වයන් වලින් මිදීම සහ ආරක්ෂා වීම මේ ශක්ති චිකිත්සාව තුළින් අත්දකින්න පුළුවන්. ඉතින් අවශ්‍ය පිරිසට ඒ සඳහා සහභාගී වෙන්න පුළුවන්.